හරි. දැන් මෙතන තියෙන්නේ පරීක්ෂණණයකට රුධිරාණු අපේ රුධිරයෙන් යම් ප්‍රමාණයක් පරීක්ෂණණයට දාලා දැන් මේකෙදි කරන්නේ කේන්ද්‍රාභිසරණය කියලා ක්‍රියාවලියක් කරනවා. කේන්ද්‍රාභිසරණය කියන්නේ මේ පරීක්ෂණ නල යම්කිසි කේන්ද්‍රයක් ඔස්සේ අධික වේගයෙන් භ්‍රමණය කරනවා. එතකොට භ්‍රමණය කරලා නිශ්චලව තිබ්බට පස්සේ මෙන්න මේ විදියට ස්තර දෙකකට වෙන් වෙනවා. මේ කහ පැහැති ස්තරයට කියනවා රුධිර ප්ලාස්ම කොටස කියලා. රතු පැහැති ස්තරයට කියනවා දේහාණු කොටස කියලා. දැන් අපි දන්න විදිහට රතු රුධිරාණු, සුදු රුධිරාණු වගේ රුධිරාණු තියෙන්න ඕනේ මොන කොටසේද? දේහාණු කොටසේ. එතකොට ප්ලාස්මය තමයි 55ක් තියෙන්නේ. දේහාණු 45යි. වැඩි ප්‍රතිශතයක් තියෙන්නේ රුධිර ප්ලාස්මය. සාමාන්‍ය රුධිරය අපි දන්න විදිහට අපේ කැපීමකදී අත්පය කැපීමකදී අපිට පේන්නේ රුධිරය රතු පැහැති කියලා. නමුත් පරීක්ෂණාලයකට ගෙනලා මේ විදිහට කේන්ද්‍ර අභිසරණය කරලා වෙන් කරාම අපිට පේනවා පැහැදිලි වෙනස් වර්ණ සහිත ස්තර දෙකක් තියෙනවා. එතකොට අපි දැන් දන්නවා තද රතු පැහැති කොටස දේහාණු, ලා කහ පැහැති කොටස රුධිර ප්ලාස්මය කියලා. ඊළඟට මේ අණු රුධිරය සමජාතීය තරලයක් ලෙස පෙනුනට අපිට පේන්නේ බැලූ බැල්මට සමජාතීය නැත්නම් නිශ්චිත සාන්ද්‍රණයක් සහිත නිශ්චිත සංයුතියක් සහිත තරලයක් කියලා. නමුත් ප්ලාස්මයකින් සහ දේහාණු වලින් සෑදුණු සමජාතීය නොවන තරලයක් තමයි රුධිරය කියන්නේ. අපි දැන් බලමු රුධිරයේ දේහාණු වර්ග කිහිපයක් තියෙනවා. රුධිරය තුල තියෙන සංඝටක මොනවාද කියලා. අපි වර්ගීකරණයක් කළොත් මේ වගේ රුධිරයේ ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. අපි කලින් කිව්වා. පළවෙනි එක තමයි දේහාණු, දෙවෙනි එක ප්ලාස්ම කොටස. ඊට පස්සේ දේහාණු කොටස් දෙකකට බෙදෙනවා. රතු රුධිරාණු, සුදු රුධිරාණු කියලා. ඊළඟට ප්ලාස්ම කොටසේ තියෙනවා රුධිර පට්ටික. ඊළඟට සුදු රුධිරාණු කොටස් දෙකයි. කණිකාමය සුදු රුධිරාණු, කණිකාමය නොවන සුදු රුධිරාණු කියලා කොටස් දෙකකට බෙදෙනවා. මම පසුව පෙන්නන්නම් කණිකා කෙසේද සෛලයේ තිබෙන්නේ කියලා. කණිකාමය සුදු රුධිරාණු නැවත කොටස් තුනකට බෙදෙනවා. නියුට්‍රොෆිල, ඉයොසිනොෆිල, බේසොෆිල කියලා. කණිකාමය නොවන සුදු රුධිරාණු කොටස් දෙකයි. වසා සෛල, මොනොසයිට. අපි මුලින්ම බලමු රතු රුධිරාණු ගැන. ඒ කියන්නේ දේහාණු කොටසට ආйти ප්‍රධානම එක රතු රුධිරාණු. මිනිස් රුධිරයේ රතු රුධිරාණු ඝන මිලිමීටරයක මිලියන 5ක් පමණ ඇත. මේ රුධිරාණු වලින් විශාල සංඛ්‍යාවක් තියෙන්නේ රතු රුධිරාණු. රුධිර සාම්පලයක් ගත්තත් ඝන මිලිමීටර් එකක තියෙනවා මිලියන 5ක්. මේ රතු රුධිරාණු පසුව පෙන්නන්නම් දී අවතල මඩලාකාර හැඩති සෛල. ද්වී අවතල කියන්නේ දෙපැත්තටම අවතල හැඩයක් ගන්න. ඇතුළට නිරාගිය හැඩය. මණ්ඩලාකාර සෛල වෙනවා. ඊළඟට රතු ඇට මිදුළු තුල තමයි මේවා නිපද වෙන්නේ. රතු රුධිරාණු රතු ඇට මිදුළු අස්ථිවල තියෙන රතු ඇට මිදුළු. මේ රතු රුධිරාණු වල ආයු කාලය මාස 4ක් පමණ වෙනවා. රක්තාණු නැත්නම් රතු රුධිරාණු වල න්‍යෂ්ටියක් නැහැ. ඒ නිසා පෘෂ්ඨ වර්ගඵලයේ එහි වැඩි වෙලා තියෙනවා. වැඩි පෘෂ්ඨ වර්ගඵලයකින් ද්‍රව පරිවහනය නැත්නම් වායුන් ඔක්සිජන් පරිවහනය කළ හැකියි. මේ රතු රුධිරාණු වල කාර්යයන් තමයි ප්‍රධාන වශයෙන්ම ඔක්සිජන් වායු වර්ග පරිවහනය කියන්නේ ඔක්සිජන් පරිවහනය කරනවා. තව එකක් තමයි රක්තාණු වල හිමොග්ලොබින් කියන ශ්වසන වර්ණකය තියෙනවා. මේ ඔක්සිජන් එක්ක හිමොග්ලොබින් බැඳිලා ඔක්සි හිමොග්ලොබින් ලෙස සෛල වලට ගමන් කිරීම මේ රතු රුධිරාණු හරහා තමයි සිදු කරන්නේ. දැන් අපි බැලුවොත් මේ තියෙන රතු රුධිරාණු
මෙහි රතු රුධිරාණු වල ද්විඅවතන මඩලාකාර හැඩයක් ගන්නවා කිව්වා. රතු රුධිරාණු මේ බලන්න ගෝලාකාරයි. මේ ඇතුළට ඇවිල වගේ මණ්ඩලාකාර හැඩයක් ගන්නවා. ද්විඅවතන දෙපැත්තට නැමිලා තියෙනවා. ඊළඟට අපි කතා කරන්නේ සුදු රුධිරාණු ගැන. දැන් අපි රතු රුධිරාණු ගැන කතා කරලා දැන් සුදු රුධිරාණු. සුදු රුධිරාණු හඳුන්වනවා ශ්වේතාණු කියලා. රතු රුධිරාණු වලට වඩා සාමාන්‍ය ටිකක් විශාල වෙනවා. න්‍යෂ්ටියක් රතු රුධිරාණු වල තිබුණේ නැහැ. මේකේ තියෙනවා සුදු රුධිරාණු වල න්‍යෂ්ටි තියෙනවා. මේවත් ඇටමිදුළු තුල තමයි නිපද වෙන්නේ. අවර්ණ සෛල වෙනවා. සුදු රුධිරාණු වර්ග දෙකකට බෙදෙනවා. ඊ ලක්ෂණ පදනම් කරගෙන ප්‍රධාන වර්ග දෙකකට බෙදෙනවා. අපි බලමු මේ මොනවාද කියලා. මං කලින් සඳහන් කළා වගේ වර්ග දෙක තමයි සෛලප්ලාස්මයේ කණිකා සහිත සුදු රුධිරාණු, සෛලප්ලාස්මයේ කණිකා නොමැති සුදු රුධිරාණු. අපි බලමු කණිකා සහිත සුදු රුධිරාණු මොනවාද කියලා. ඒ තමයි නියුට්‍රොෆිල, ඉයොසිනොෆිල, බේසොෆිල. කණිකා රහිත සුදු රුධිරාණු වර්ග දෙකයි වසා සෛල මොනොසයිට්. දැන් අපි බලමු පෙළ පොතේ තියෙන ඡායාරූපෙම මේක හොඳට පැහැදිලිව තියෙනවා. කණිකා සහිත සුදු රුධිරාණු මෙන්න මේ වර්ග තුන තමයි. අපි මුලින්ම බලමු නියුට්‍රොෆිල පිළිබඳව. කණිකා කියන්නේ මේ සෛලප්ලාස්මයේ පේන මේ කළු පැහැති තිත්වැනි ව්‍යුහය තමයි කණිකා කියන්නේ. දැන් මේ බේසොෆිල වල කණිකා හොඳින් දිස්සෙනවා. බේසොෆිල වල මේ සෛලප්ලාස්මයේ තියෙන කණිකා. එතකොට මේ සෛල වර්ග තුනේම තියෙන විශේෂත්වය තමයි තිත්වැනි කළු තිත්වැනි කණිකා පිහිටීම. එතකොට මේ සෛල තමයි නියුට්‍රොෆිල. මේ තියෙන කණ්ඩිකා, මේ කළු පැහැති විශාල වැඳලා තියෙන කණ්ඩිකා මේ ඔබට දිස්සෙනවා ඇති. නියුට්‍රොෆිල, ඉයොසිනොෆිල, බේසොෆිල. නියුට්‍රොෆිල සාමාන්‍යයෙන් මේ සුදු රුධිරාණු සාමාන්‍ය රුධිරයේ තියෙන ප්‍රතිශතය ඉතා අඩුවෙන් තියෙනවා. මේක බලුවොත් නියුට්‍රොෆිල තියෙන්නේ 50-70ත් අතර. ඉයොසිනොෆිල 1/4ත්, බේසොෆිල 0.1ත් වැනි කුඩා අගයක් ගන්නවා. නමුත් ආසාත්මිකතාව මොකක් හරි කුමන හෝ ආසාදනයක් ඇති වුවහොත් මේ තිබෙන සුදු රුධිරාණු වල ප්‍රමාණ අධික ලෙස වැඩි වෙනවා ප්‍රතිශත. එහිදී ආසාදිතයාට එරෙහිව මේ සුදු රුධිරාණු මගින් ඉපදවීම මගින් දේහය ආරක්ෂා කිරීම සිදු වෙනවා. ඊළඟට අපි බලමු කණිකා රහිත සුදු රුධිරාණු පිළිබඳ. කණිකා නොමැතිව මේ සෛලප්ලාස්මයේ අරවෙන් තිත්වැනි ව්‍යුහ නැහැ. ඒතර වසා සෛල මොනොසයිට්. මේ තියෙන වසා සෛල මොනොසයිට්. මේවා සාමාන්‍ය කණිකා සහිත ඒවැ ප්‍රතිශතයට වඩා සාමාන්‍ය ඒ වගේම අඩු වගයක් ගන්නවා. 20ත් 40ත් මොනොසයිට් තියෙන 2ත් 8ත් ප්‍රමාණය. මිනිස් රුධිර ඝන මිලිමීටරයක මේ සුදු රුධිරාණු 4000ක් 11000ක් දක්වා සංඛ්‍යාවක් තියෙනවා. අපි බලමු අපි දැන් රතු රුධිරාණු වල කෘත්‍ය නැත්නම් කාර්යයන් බැලුවා. අපි බලමු සුදු රුධිරාණු මගින් මොනවාද ශරීරයට තියෙන කාර්ය කියලා. පළවෙනි එක තමයි දේහයට ඇතුළු වෙන විෂ බීජ විනාශ කිරීම. දේහය ආරක්ෂා කරනවා, විෂ බීජ භක්ෂණය කරනවා, තව විෂ බීජ වලට එරෙහිව නැත්නම් ආසාදිතයන්ට එරෙහිව ප්‍රතිදේහ නිපදවීම වගේ විශාල කාර්යයක් සුදු රුධිරාණු මගින් දේහයට සිදු කරනවා. ඊළඟට රුධිර ප්ලාස්මය යටතේ අපි කතා කරා පට්ටිකා ගැන. දැන් මේ වෙනකොට දේහාණු වල කොටස් ටික අපි සාකච්ඡා කරලා ඉවරයි. සුදු රුධිරාණු සහ රතු රුධිරාණු පිළිබඳව. ඒවා අනු කොටසත් සාකච්ඡා කරා. දැන් අපිට තියෙන්නේ රුධිර පට්ටිකා ගැන කතා කරන්න. බලමු මොනවද පට්ටිකා කියන්නේ කියලා. සෛල ලෙස හැඳින්විය නොහැකිය කියලා කියනවා. සෛල කොටස් රුධිරයේ තියෙනවා. ඒ කියන්නේ
සෛලම කියලා හඳුන්වන්න බැරි වුණත් සෛලීය කොටස් රුධිරයේ තියෙනවා. මේවට නැෂ්ටියක් නොමැති, ඒ කියන්නේ සුදු රුධිරාණු වගේ නැෂ්ටියක් නැහැ. මෙම දේහාණු පට්ටිකා ලෙස හැඳින්වෙනවා. පට්ටිකා කියන්නේ රුධිර ප්ලාස්මා කොටසට අයිති කොටස. පට්ටිකා අපි මීට කලින් දේහාණු පිළිබඳව ඉගෙන ගනිද්දී සුදු රුධිරාණු රතු රුධිරාණු පිළිබඳව ඉගෙන ගත්තා. දැන් පට්ටිකා කියන්නේ අපි බලමු මොනවද කියලා. සෛල ලෙස හැඳින්විය නොහැකි සෛලීය කොටස් රුධිරයේ තියෙනවා. න්‍යෂ්ටියක් නොමැති මෙම දේහාණු පට්ටිකා ලෙස හැඳින්වෙනවා. අපි මුලින් කතා කරා න්‍යෂ්ටියක් නොමැති තව දේහාණු වර්ගයක් ගැන. ඒ මොනවාද? රතු රුධිරාණු. මේ පට්ටිකා. ඊළඟට නිරෝගී පුද්ගලයෙකුගේ රුධිරයේ ඝන මිලිමීටරයක, නිරෝගී පුද්ගලයෙක් නම් ඝන මිලිමීටරයක රුධිර පට්ටිකා තියෙන්නේ 1,50,000ත් 4,00,000ත් අතර. මේවා ඇට මිදුළු වල තමයි හටගන්නේ. පට්ටිකාවල ආයු කාලය දින 5-7ක් පමණ වෙනවා. සාමාන්‍ය මේ රුධිර පට්ටිකා මෙන්න මේ ප්‍රමාණයට වඩා අඩු වෙනවා. විශේෂිත රෝගාබාධ හැදුනම මේ ප්‍රමාණයට වඩා අඩු වෙනවා. අපි බලමු මේ රෝග මොනවාද කියලා. ඩෙන්ගු, මියුන වගේ රෝග හැදුනම මේ රුධිර පට්ටිකා සංඛ්‍යාව අධික ලෙස පහත බඳිනවා. ඒ රුධිර පට්ටිකා සංඛ්‍යාවෙන් තමයි මෙම රෝග හඳුනාගන්නේ. හැදිලාද නැද්ද කියලා. සහ පරීක්ෂණ සිදු කිරීමේදී පට්ටිකා ප්‍රමාණය ගණනය කිරීමෙන් මෙම රෝග පිළිබඳව තහවුරු කරගන්නවා. පට්ටිකා තුළ අඩංගු ට්‍රොම්බොප්ලාස්ටින් කියන ද්‍රව්‍ය රුධිරයේ කැටි ගැසීමට දායක වෙනවා. මෙන්න මේ ද්‍රව්‍ය තමයි ට්‍රොම්බොප්ලාස්ටින් තමයි රුධිරයේ කැටි ගැසීමට දායක වෙන්නේ. රුධිර ප්ලාස්මයේ බොහෝ ද්‍රව්‍ය මං කිව්වා කලින් බොහෝ ද්‍රව්‍ය අඩංගු වෙනවා කියලා. අපි බලමු මොනවද කියලා. වැඩි ප්‍රතිශතයක් තියෙන ජලය, ඊළඟට 92ක් පමණ ජලය තියෙනවා. ප්‍රෝටීන තියෙනවා ඇල්බියුමින්, ඩොබියුලින්, ෆයිබ්‍රිනොජන්. ෆයිබ්‍රිනොජන් කියන රුධිරය කැටි ගැසීමේදී ඇතිවන තන්තු, රුධිරයේ සහිත තන්තු ප්‍රෝටීන. ඊළඟට පෝෂක තියෙනවා. පෝෂක කිව්වම මෙහිදී අපි ගන්න ආහාරවලම තියෙන පෝෂක තමයි. ඒවයි අන්තඵල තමයි රුධිරය අඩංගු වෙන්නේ. මොනොසැකරයිඩ් කියන්නේ ග්ලූකෝස්, ෆ්‍රක්ටෝස්, ගැලැක්ටෝස්. ඊළඟට ඇමයිනෝ අම්ල, මේද අම්ල, ග්ලිසරෝල්, විටමින් වගේ දේවල්. ඊළඟට අයන වර්ග සෝඩියම්, පොටෑසියම්, කැල්සියම්, මැග්නීසියම් මෙන්න මේ වගේ අයන වර්ග රුධිරයට අවශෝෂණය කරගන්නවා. නයිට්‍රජනීය අපද්‍රව්‍ය රුධිරයේම තියෙන යූරියා, යුරික් අම්ලය, ක්‍රියටිනින් කියන ඒවා මූත්‍ර පෙරීමේදී මූත්‍ර විදියට පිට වෙනවා යම් ප්‍රමාණයක්. අනිත් ප්‍රමාණය රුධිරයේ තියෙනවා. වායු වර්ග ගැන ප්‍රකාශ කළත් ඔක්සිජන්, කාබන් ඩයොක්සයිඩ්, නයිට්‍රජන් වැනි වායු වර්ග. ඊළඟට හෝමෝන, ප්‍රතිදේහ ජනකත් රුධිරයේ අඩංගු වෙන්න පුළුවන්. රුධිර ප්ලාස්මයේ 92ක් පමණ වැඩි ප්‍රතිශතයක් තියෙන ජලය. ඊට අමතරව අර කලින් සඳහන් කර දේවල් රුධිරයේ අඩංගු වෙනවා. අපි දැන් බලමු රුධිරයේ කෘත්‍ය. අපි එකිනෙකට සුදු රුධිරාණු වල කාර්යය, රතු රුධිරාණු වල කාර්යය එකිනෙකට පැහැදිලි කරා. දැන් අපි සමස්ත රුධිරයේම කෘත්‍ය ගැන බැලුවොත් ප්‍රධානම කෘත්‍ය තමයි ද්‍රව්‍ය පරිවහනය. රුධිරයෙන් කරන්නේ බොහෝ ද්‍රව්‍ය පරිවහනය. වායු පරිවහනය, හෝමෝන, ඖෂධ නිශ්චිත ස්ථාන කරාගෙන යාම. ඒ වගේ විශාල ද්‍රව්‍ය ප්‍රමාණයක් පරිවහනය කරන්න පුළුවන් රුධිරය මගින්. ඊළඟට රුධිරාණු මගින් විෂ බීජ භක්ෂණය, විශේෂයෙන්ම සුදු රුධිරාණු මගින් විෂ බීජ භක්ෂණය සහ ප්‍රතිදේහ නිපදවීම මගින් දේහය ආරක්ෂා කිරීම සිදු වෙනවා. විවිධ පටක හා අවයව අතර රසායනික සමායෝජනය හා සමස්ථිතිය පවත්වා ගැනීම. සමස්ථිතිය සමායෝජනය සඳහා රුධිරයේ විශාල කාර්යයක් ඉටු කරනවා. ඊළඟට අපි කතා කරමු හෘදය ව්‍යුහය පිළිබඳව. රුධිර සංසරණ පද්ධතියේ මධ්‍යස්ථානය විදියට හෘදය ක්‍රියා කරනවා. හෘදය තුළින් තමයි රුධිරය සියලුම අවයව කරහා පරිවහනය වෙන්නේ. අපි බලමු හෘදයේ කොටස් මොනවාද කියලා. මුලින්ම ඉහළින්ම එන ශිරාව.
හෘදයට මුලින්ම හෘදය යම් පුද්ගලයෙක් අතමිට මොලවාගත් විටදී එම ප්‍රමාණය තමාගේ හෘදයට සමාන වෙනවා. හෘදය කුටීර 4කින් යුක්ත වෙනවා. මේ ඉහළින් තියෙන කුටීරවලට කියනවා කර්ණිකා කියලා. පහළ තියෙන කුටීරවලට කියනවා කෝෂිකා කියන. එතකොට අපේ වම් අත පැත්තේ මේකේ තියෙන විදියට අපේ වම් අත පැත්තේ දකුණු පැත්තට දකුණු කර්ණිකාව තියෙනවා. ඊට පස්සේ පහළින් තියෙන දකුණු කෝෂිකාව. මේ පැත්තේ තියෙන්නේ අපේ දකුණු අත පැත්තේ වම් කර්ණිකාව වම් කෝෂිකාව. මෙහිදී අපි බලන් ඉන්න විදිහේ ඉඳන් වෙනස් වෙන්නේ දකුණු වම මේ හෘදයේ පින්තූරේ ගන්නේ දර්ශීය පිහිටීමේ සිට. ඒ කියන්නේ අනිත් පැත්තේ සිට කෙලින් සිටගත් විටදී තමයි මේ පිහිටීම ගන්න. එතකොට පොතට මේ රූප සටහන එන විට වෙනස් වෙනවා. එතකොට දකුණු කර්ණිකා දකුණු කෝෂිකා වම් කර්ණිකා වම් කෝෂිකා. මේ හෘදයට ශිරා සහ ධමනි. ශිරා හෘදයෙන් ඉවතට යනවා, හෘදය වෙතටත් යනවා, ධමනිත් එහෙම. මුලින්ම බලමු ඉහළින් සිට පැමිණෙන රුධිරය උත්තර මහා ශිරාව. පහළ අවයවවල සිට පැමිණෙන රුධිරය අදර මහා ශිරාව ඔස්සේ දකුණු කර්ණිකාවට එනවා. එතකොට දකුණු කර්ණිකාව ඉඳන් දකුණු කෝෂිකාවට ඊළඟට මෙම රුධිරය මේ දම් පැහැති ප්‍රදේශ ඔක්කොම මේ රුධිරය ගමන් මාර්ගය වම් පුප්පුෂීය ධමනි. එතකොට මේ තියෙන්නේ පුප්පුෂීය ධමනි. ඔස්සේ පුප්පුෂීය කියන්නේ පෙනහැලි වලට ගමන් කරන්නේ. ඊළඟට අනිත් කොටස බැලුවොත් දැන් මම ශිරා පිළිබඳව ප්‍රකාශ කරා. ප්‍රධාන ශිරා, උත්තර මහා ශිරා, අතර මහා ශිරාව. ඊළඟට වම් කර්ණිකාවට එනවා පුප්පුෂීය ශිරාව ඔස්සේ රුධිරය පෙනහැලි වල සිට. එතන වම් කෝෂිකාවට යනවා ආපහු මේ තියෙන විශාල ධමනීය සංස්ථානික මහා ධමනීය. මේ ධමනීය කරන්නේ සියලුම අවයව වලට අවශ්‍ය රුධිරය සැපයීම. මෙහිදී අපි දැනගත යුතු දේ තමයි ශිරාවලින් හැම විටම මේ ශිරාවලින් බොහෝ විට ඔක්සිජන් අඩු. ඔක්සිජන් රහිත රුධිරය තමයි ගෙනෙන්නේ. එතකොට ධමනි වලින් කරන්නේ ඔක්සිජන් සහිත ඔක්සිජනීකృత රුධිරය ගෙන යාම. එතකොට මෙතන කර්ණිකා කෝෂිකා අතර කපාට තියෙනවා. දකුණු කර්ණිකාවත් දකුණු කෝෂිකාවත් අතර තියෙන කපාටයට කියනවා ත්‍රිතුණ්ඩ කපාටය කියලා. වම් කර්ණිකාවත් වම් කෝෂිකාවත් අතර තියෙන කපාටයට කියනවා ද්විතුණ්ඩ කපාටය කියලා. එතකොට මේ කර්ණිකා කෝෂිකා අතර තියෙන ආවාරයට කියනවා කර්ණික කෝෂික ආවාරය කියලා. සාමාන්‍යයෙන් වම් කෝෂිකාව තමයි වැඩි බිත්ති ඝනකමකින් වම් කෝෂිකාවේ බිත්ති බොහෝ ඝනකමකින් තමයි සෑදිලා තියෙන්නේ දකුණු කෝෂිකාවට වඩා. ඒට හේතුව වම් කෝෂිකාවේ සිට සියලුම අවයව වෙත ඔක්සිජන් සහිත රුධිරය අධික පීඩනයෙන් බෙදා හැරීම වෙනවා. මහා ධමනි වල තියෙනවා කපාට, ඒවට කියනවා අඩසඳ කපාට කියලා. මේ තියෙන පුප්පුෂීය ධමනියේ තියෙන අඩසඳ කපාටය එහා පැත්තෙන් දිස් වෙන්නේ සංස්ථානික මහා ධමනියේ තියෙන අඩසඳ කපාටය. අඩසඳ කියන්නේ හඳෙන් භාගයක් වගේ හැඩති වෙනවා මේ කපාට. ඔබට පේනවා ඇති. එතකොට මේකෙදී වෙන්නේ සිරුරේ උත්තර ප්‍රදේශයේ තියෙන, ඒ කියන්නේ සිරුරේ හෘදයට ඉහළින් තියෙන ප්‍රදේශවල තියෙන අවයව වලින් එන රුධිරය උත්තර මහා ශිරාව ඔස්සේ එනවා ඔක්සිජන් අඩු රුධිරය. අදර මහා ශිරාව ඔස්සේ එන්නේ හෘදයට පහළින් තියෙන අවයව වලින් රුධිරය එනවා දකුණු කර්ණිකාවට. ඊට පස්සේ ත්‍රිතුණ්ඩ කපාටය ඔස්සේ දකුණු කෝෂිකාවට, ඊළඟට පුප්පුෂීය මහා ධමනිය ඔස්සේ පෙනහළු වලට යනවා. මෙතනින් පෙනහළු වලට ගියාට පස්සේ පෙනහළු වලින් පිටිසිදු රුධිරය, ඒ කියන්නේ ඔක්සිජන් සහිත රුධිරය නැවත පුප්පුෂීය ශිරාව ඔස්සේ ඇවිල්ලා වම් කෝෂිකාවට ඇවිල්ලා සංස්ථානික මහා ධමනියේ මුළු සිරුරටම බෙදා හැරීම වෙන්නේ.
දමන පද්ධතිය කියන්නේ මොකක්ද කියලා බලමු. දමන පද්ධතිය කියන්නේ සංස්ථානික මහා ධමනිය ඇතුළු ශාඛා ධමනි එකතුණු පද්ධතිය. ඒ සියල්ලටම තමයි දමනි පද්ධතිය කියන්නේ. ශිරා පද්ධතිය කියන්නේ මොකක්ද කියලා බැලුවොත් උත්තර මහා ශිරාව, අදර මහා ශිරාව, අනෙකුත් ශිරා, පුප්පුෂය ශිරා වැනි අනෙකුත් ශිරා සියල්ල එකතු වෙලා හඳුන්වන පද්ධතිය තමයි ශිරා පද්ධතිය කියන්නේ. මේ රූප සටහන බැලුවොත් මේ හෘදය මධ්‍ය ප්‍රදේශයේ තියෙනවා හෘදය. හෘදය පසුපසින් පේනවා පෙනහැලි තියෙනවා. පෙනහැලි මේකේ තව අවයව තියෙනවා. අපි බලමු කොහොමද රුධිරය ගමන් කරන්නේ කියලා. එතකොට මේ රතු පාටින් දක්වලා තියෙන ඔක්සිජන් සහිත රුධිරය, මේ පැත්තේ නිල් පාටින් දක්වලා තියෙන ඔක්සිජන් රහිත රුධිරය. එතකොට මේ හෘදයේ ඉඳන් දැන් හෘදයට ඉහළ අවයවවල ඉඳන් මේ රුධිරය උත්තර මහා ශිරාව ඔස්සේ දකුණු කර්ණිකාවටත් පහළ අවයවවල ඉඳන් ඔක්සිජන් අඩු රුධිරය වෘක්කාණු අක්මා වැනි අවයවවල ඉඳන් අදර මහා ශිරාව ඔස්සේ දකුණු කර්ණිකාවට පැමිණෙනවා. ඉන්පසුව දකුණු කෝෂිකාවට ඔක්සිජන් අඩු රුධිරය ගමන් කරනවා. පසුව වෙන්නේ පුප්පුෂීය මහා ධමනිය ඔස්සේ පෙනහැලි වලට ගමන් කරනවා. ඊට පස්සේ පෙනහැලිවලදී රුධිරය හොඳින් පිරිසිදු වෙලා ඔක්සිජන් ඇතුළු වෙලා ඔක්සිජන් සහිත රුධිරය නැවත වම් කර්ණිකාවට පැමිණෙනවා පුප්පුෂීය ශිරාව ඔස්සේ. වම් කර්ණිකාවෙන් කපාට ඔස්සේ වම් කෝෂිකාවට ගමන් කරනවා. ඉන්පසුව සංස්ථානික මහා ධමනිය ඔස්සේ සිරුරේ සියලුම අවයව වලට මේ රුධිරය ගමන් කරනවා. එතන මේ පෙන්ලා තියෙන්නේ එන්නේ ක්‍රියාවලිය. ද්විත්ව රුධිර සංසරණය. මෙහිදී සිදුවෙන්නේ දේහය ඔස්සේ රුධිරය එක්වරක් ගමන් කිරීමේදී හෘදය ඔස්සේ දෙවරක් ගමන් කරලා තියෙනවා. අපි බලමු කොහොමද එහෙම වෙන්නේ කියලා. දැන් මුලින්ම අපි උත්තර මහා ශිරාවෙන් සහ අදර මහා ශිරාවෙන් ඉහළින් සහ පහළින් තිබෙන ඔක්සිජන් අඩු රුධිරය ඒ අවයව වලින් දකුණු කර්ණිකාවට එනවා. දකුණු කෝෂිකාව ඔස්සේ පුප්පුෂීය මහා ධමනියෙන් පෙනහැලි වලට ගමන් කරනවා. ඒ පළවෙනි අවස්ථාව හෘදය ඔස්සේ ගමන් කරනවා. එතකොට දේහය ඔස්සේ ගමන් කළා එකපාරක්. ඉන්පස්සේ පෙනහැලි වල සිට ඔක්සිජන් සහිත රුධිරය නැවත පුප්පුෂීය ශිරාව ඔස්සේ වම් කර්ණිකාවේ සිට වම් කෝෂිකාවට ගමන් කරනවා. එතකොට මේ වෙලාවේදී නැවත රුධිරය හෘදයට එනවා. නමුත් දේහය ඔස්සේ තාම එක්වරයි ගමන් කරලා තියෙනවා. ඉන්පසු සංස්ථානික මහා ධමනියෙන් සියලුම අවයව වලට රුධිරය ගමන් කරනවා. එතකොට මෙහෙදි වෙලා තියෙන්නේ පළමුව උත්තර සාදර මහා ශිරාවලින් රුධිරය පැමිණීම, දෙවනුව පුප්පුෂීය ශිරාවලින් රුධිරය පැමිණීම. දෙවරක් හෘදය තුලින් ගමන් කිරීමේදී සම්පූර්ණ සිරුරෙන්ම එක වටයක් සම්පූර්ණ වෙනවා. මේ ක්‍රියාවලියට කියනවා ද්විත්ව රුධිර සංසරණය කියලා. අපි බලමු පුප්පුෂීය රුධිර සංසරණය කියන්නේ දකුණු කෝෂිකාවෙන් ආරම්භ වන රුධිර සංසරණය. දකුණු කෝෂිකාවේ සිට පෙනහැලි දක්වා ගමන් කරනවා. සංස්ථානික රුධිර සංසරණය කියන්නේ වම් කෝෂිකාවේ සිට සියලුම අවයව වලට රුධිරය සැපයීම. වයක ආරම්භ වෙන්නේ වම් කෝෂිකාවෙන්. ද්විත්ව සංසරණය කියන්නේ දේහය හරහා එක්වරක් රුධිරය ගමන් කිරීමේදී හෘදය හරහා දෙවරක් රුධිරය ගමන් කිරීම. අපි දැන් බලමු හෘදය ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. එතන මේකේ මේ තියෙන හෘදයක්. දැන් දේහයේ මැද මෙන්න මේ ප්‍රදේශය තමයි හෘදය පිහිටන්නේ. මේ රතු පාටින් දිස්වෙන්නේ ධමනි, නිල් පාටින් දිස්වෙන්නේ ශිරා. මේ තියෙන උත්තර මහා ශිරා, මේ තියෙන අදර මහා ශිරා. මේ තියෙන මුලින් සඳහන් කළ රතු රුධිර අණු.
අපි මේකේ කොටස් බලමු. මේ තියෙන දකුණු කර්ණිකාව. මේකෙදි උත්තර සහ අධර්මා ශිරාවලින් එන රුධිරය තමයි මේ එන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ ත්‍රිතුණ්ඩ කපාටය. ත්‍රිතුණ්ඩ කපාටය ඔස්සේ රුධිරය ගමන් කරනවා දකුණු කෝෂිකාවට. පසුව මේ තියෙන්නේ පුප්පුෂීය මහා ධමනිය. මේ අඩසඳ කපාට ඇරෙනවා. මේ අඩසඳ කපාට ඇරීම නිසා රුධිරය ගමන් කරනවා පෙනහැලි වලට. ඊළඟට මේ පුප්පුෂීය ශිරාවලින් පෙනහැලි වලින් රුධිරය නැවත එනවා. මෙතන තියෙනවා ද්විතුණ්ඩ කපාටය. මේ තියෙන වම් කර්ණිකාව, ද්විතුණ්ඩ කපාටය, වම් කෝෂිකාව. වම් කෝෂිකාවේ සිට ද්විතුණ්ඩ කපාටයේ අරා ඇවිල්ලා මේ අඩසඳ කපාට ඔස්සේ සිරුරේ සියලුම අවයව වලට රුධිරය ගෙන යනවා. මෙන්න මේ සංස්ථානික මහා ධමනිය. ඔය රුධිරය එන යන ගමන් මාර්ගය ඊතල මගින් දක්වලා තියෙනවා. ශිරාවලින් රුධිරය පැමිණෙනවා, ධමනි වලින් රුධිරය ඉවතට ගෙන යනවා. මේ දිස්වන්නේ ධමනි බෙදිලා ධමනිකා කේශනාලිකා වලට එකතු වෙලා අවයව වලට රුධිරය ලබා දීලා ඔක්සිජන් අඩු රුධිරය නැවත ශිරා ඔස්සේ මේම හෘදයට පැමිණෙනවා. හෘද ස්පන්දනය කියන්නේ මොකක්ද? හෘද ස්පන්දනය කියන්නේ හෘදයේ සංකෝචනය සහ ඉහිල්වීම. විවේකීව සිටින නිරෝගී පුද්ගලයෙකුගේ නම් හෘද ස්පන්දන ශීඝ්‍රතාවය මිනිත්තුවකට වාර 72ක් පමණ වෙනවා. අපි මේක නාඩි බැලීමෙන් උත් කරන්නේ මෙන්න මේ හෘද ස්පන්දන වේගය තමයි බලන්නේ. හෘද ස්පන්දනයකදී වෙන්නේ කර්ණිකා සංකෝචනයේ කෝෂිකා ඉහිල්වීම වගේ ක්‍රියාවලියක්. අපි බලමු හෘද චක්‍රය. මේකට අදාළව තියෙනවා හෘද චක්‍රය කියලා. එතකොට මේකෙදි වෙන්නේ කර්ණිකා කෝෂිකා සංකෝචනය සහ ඉල්වීම ක්‍රියාවලිය අවස්ථා 3කට. එතකොට අපි බලමු මේ අවස්ථා 3. හෘද චක්‍රයේ අවස්ථා 3 තමයි පළවෙනි එක කර්ණිකා අකුංචය, දෙවෙනි එක කෝෂිකා අකුංචය, තුන්වෙනි එක කර්ණික කෝෂික විස්තාරය. නැත්නම් ඒකට කියනවා පූර්ණ හෘද විස්තාරය කියලා. අපි ECG එකක් නැත්නම් ECG කියන අපි දැන් ECG රේඛාවක් මගින් අපිට පෙන්වන්නේ මේ හෘද චක්‍රය අනුපිළිවෙල තමයි. අපි බලමු හෘදයේ ක්‍රියාකාරීත්වය පිළිබඳ තොරතුරු ලබා ගැනීමට තමයි මේකට කියනවා විද්‍යුත් කන්තුක රේඛන සටහන් කියලා. ECG එකක් කියන්නේ ඒක. ඉලෙක්ට්‍රෝකාඩියෝග්‍රෑම්. එතකොට මේකේ පෙන්වන්නේ මුලින්ම මේ එක කන්තුක රේඛාවක් බැලුවොත් මුලින්ම එක ස්පන්දනයක් කර්ණිකා කුංචය තමයි මේ P අකුරෙන් දිස්වන්නේ කර්ණිකා කුංචය. ඊළඟට QRS මගින් කෝෂිකා අකුංචය. ඊළඟට T මගින් දිස්වන්නේ කර්ණික කෝෂික විස්තාරය. මෙන්න මේ හැඩයට තමයි සියලුම හෘද චක්‍රයේ සියලුම අවදි පෙන්වන්න ඕනේ සාමාන්‍ය නිරෝගී පුද්ගලයෙකුගේ. හෘද ක්‍රියා කිරීමේදී පේශි තන්තු වල පටලැ ඇතිවන විභව වෙනස් වීම අනුව තමයි මේ කර්ණික කෝෂික ආකුංචය සිදු වෙන්නේ. එතකොට ECG අවස්ථා 3 අපි කාලය අනුව බැලුවොත් කර්ණිකා කුංචය සඳහා තප්පර 0.1ක ඉතාම සුළු කාලයක් ගත වෙන්නේ කර්ණිකා සංකෝචනය වීමට. පස්සේ කෝෂිකා ආකුංචය සඳහා තප්පර 0.3 වගේ කෙටි කාලයක් කෝෂිකා සංකෝචනයට ගත වෙනවා. කර්ණික කෝෂික විස්තාරය මේ ඉස්සෙල් සංකෝචන වුණා. දැන් මේ කර්ණිකා කෝෂිකා සියලුම ඒවා ඉහිල් වෙලා තියෙන කාලය තප්පර 0.4. ඉහිල් වෙලා තිබෙන කාලය වැඩි සංකෝචනයට වඩා. හෘදයට අපේ සාමාන්‍ය වෛද්‍යවරයෙක් සාමාන්‍යයෙන් අපේ හෘද ස්පන්දන වේගය බලනකොට වේදනාවක් පපුවට තියලා බලනවා හෘද ස්පන්දන වේගය පිළිබඳව. එතකොට එහෙදී අපිට ඇතිවන ශබ්ද දෙකක් තියෙනවා හෘද ස්පන්දනයකදී. එකක් තමයි ලබ් කියන ශබ්දය, අනිත් එක ඩබ් කියන ශබ්දය. ලබ් ශබ්දය තමයි ඉතා ටිකක් දිගු, ඩබ් ශබ්දය ටිකක් කෙටි. ලබ් ශබ්දය සිදුවෙන්නේ ඉස්සර මං කිව්ව
පරිදි කර්ණිකා කුංචයේ හෘද චක්‍රයේදී සිදුවෙනවා කර්ණිකා කුංචය, කෝෂිකා කුංචය, කර්ණික කෝෂික විස්තාරය කියලා. කර්ණිකා කුංචයේදී වෙන්නේ ද්විතුණ්ඩ ත්‍රිතුණ්ඩ කපාට වැහෙනවා. කර්ණිකා දෙක හොඳට සංකෝචනය වුණාම අර කපාට වැසීම සිදු වෙනවා. ඒ කපාට වැසෙන ශබ්දය තමයි ලබ් ශබ්දයෙන් සිදු වෙන්නේ. ඊළඟට ඩබ් ශබ්දයෙන්ුත් කපාට වැසීමක්ම තමයි වෙන්නේ. ඒ වෙන්නේ සංස්ථානික මහා ධමනිය සහ පුපුෂේ මහා ධමනියේ තියෙන කපාට වැසීම. එතකොට මේ හෘද ස්පන්දනය සම්බන්ධ ඇසෙන ශබ්දවලට හේතුව කපාට වැසීම. ඊළඟට බලමු රුධිරය ගමන් කිරීමේදී මේ රුධිර බිත්ති තුළින් අධික පීඩනයෙන් තමයි රුධිරය ගමන් කරන්නේ. විශේෂයෙන්ම අධික පීඩනයට ඔරොත්තු දෙන පරිදි තමයි වම් කෝෂිකාව හෘදයේ තිබුණු වම් කෝෂිකාවේ බිත්ති ඝනකමින් සහ ප්‍රත්‍යස්ථාවෙන් අධිකව නිර්මාණය වෙලා තියෙන්නේ පීඩනයට ඔරොත්තු දීම සඳහා. එතකොට අපි බලමු රුධිර පීඩනය කියන්නේ මොකක්ද කියලා. රුධිර පීඩනය කියන්නේ රුධිර වාහිනිය තුළින් රුධිරය ගමන් කරනකොට අර බිත්ති මත යොදන වාහිනියේ බිත්ති මත යොදන පීඩනය තමයි රුධිර පීඩනය කියන්නේ. ධමනි බිත්ති මත ඇතිවන පීඩනය ශිරා බිත්ති මත ඇතිවන පීඩනයට වඩා වැඩි වෙන්න ඕනේද අඩු වෙන්න ඕනේද? සාමාන්‍යයෙන් ධමනි බිත්ති මගින් කරන අධික වේගයෙන් අවයව වලට රුධිරය ගෙන යාම. එතකොට ඒක රුධිරය ගෙන යන විට අධික පීඩනයක් තිබිය යුතුයි. ඒ නිසා පීඩනය වඩා වැඩි වෙන්නේ ධමනි වල. දැන් මෙහිදී අපිට දැක ගන්න පුළුවන් රුධිර පීඩනයේ මනින ආකාරය. සාමාන්‍ය නිරෝගී පුද්ගලයෙකුගේ තිබිය යුතු රුධිර පීඩන මට්ටම තියෙනවා. අපි බලමු කොහොමද මේ රුධිර පීඩනය එන්නේ කියලා. මේකේ මට්ටමත් අපි දැනගෙන යමු. රසදිය මිලිමීටර 120 ඇල ඉරක් 80 අතර තියෙන්න ඕනේ. මේ 120 80 කියන්නේ මොකක්ද කියලා අපි බලමු. රුධිර පීඩනයේ වර්ග දෙකයි. පළවෙනි එක තමයි ආකුංච රුධිර පීඩනය. දෙවෙනි එක විස්තාර රුධිර පීඩනය. ඔබට මතක ඇති 80 120 ඇල ඉරක් මගින් වෙන් කරලා තිබ්බා. අපි බලමු මේ දෙක අතර මොකද්ද තියෙන වෙනස කියලා. ආකුංච රුධිර පීඩනය කියන්නේ ඔබ හෘදය ගැන මතක් කළොත් වම් කෝෂිකාව සංකෝචනය වෙලා සංස්ථානික මහා ධමනි තුළට රුධිරය තල්ලු කිරීමේදී ඇතිවන පීඩනය තමයි ආකුංච රුධිර පීඩනය කියන්නේ. නිරෝගී වැඩිහිටියෙකුගේ නම් මෙම පීඩනය සාමාන්‍යයෙන් තියෙන්න ඕනේ 110ත් 120ත් අතර රසදිය මිලිමීටර. ඊළඟට බලමු විස්තාර රුධිර පීඩනය කියන්නේ පූර්ණ හෘද විස්තාරයකදී. ඒ කියන්නේ කර්ණිකා කෝචිකා දෙකම ඉහිල් වෙලා තියෙන අවස්ථාවේ. සංස්ථානික මහා ධමනි බිත්ති මත ඇතිවන රුධිර පීඩනය. මේ දෙකේදීම බලන්නේ සංස්ථානික මහා ධමනි බිත්ති මත ඇතිවන රුධිර පීඩනය. විස්තාර රුධිර පීඩනයේ සාමාන්‍ය නිරෝගී වැඩිහිටි පුද්ගලයෙකුගේ නම් රසදිය මිලිමීටර 70-80 අතර ප්‍රමාණයක් ගන්න. කොහොමත් ආකුංච රුධිර පීඩනයේ වැඩි වෙන්න ඕනේ. අධික පීඩනයෙන් සියලුම අවයව කරා රුධිරය ගෙනෙන නිසා ආකුංච රුධිර පීඩනය සාමාන්‍යයෙන් වැඩි. විස්තාර රුධිර පීඩනයට වඩා. අපි බලමු දැන් එක් පුද්ගලයාගේ රුධිර පීඩනය ඒ වුණාට මෙමාගියන් ගන්න වෙනස් වෙනවා. අවස්ථාව අනුව වෙනස් වෙන්න පුළුවන්. අපි බලමු කොහොමද ඒ වෙනස් වීමට හේතු කියලා. වයස්ගත වීම. කාලයක් වයස්ගත වීම නිසා රුධිර වාහිනිවල ප්‍රත්‍යක්ෂතාවය වෙනස් වෙනවා. ඒ නිසා මේ පීඩනය දරා ගැනීමට අපහසු වෙනවා. ඒකට පීඩනය අධික වෙන්න පුළුවන්. ඊළඟට ස්ත්‍රී පුරුෂ භාවය අනුව. ස්ත්‍රී පුරුෂ භාවය අනුවත් රුධිර පීඩනය වෙනස් වෙනවා. කැළඹුණු මානසිකත්වය, මානසික මට්ටම්, මානසික ආතතිය ඒ වගේ දේවල් නිසා රුධිර පීඩනය වැඩි වෙන්න පුළුවන්.